ශේෂපීඨයි සුබෝදෑසනක්. අදත් දෙවියන් වහන්සේ ඔබට ප්‍රේම කරන දවසක්. අදත් දෙවියන් වහන්සේ ඔබේ හඬ අසන දවසක්. අදත් දෙවියන් වහන්සේ ඔබ සමග සිටින දවසක්. ඔබ දන්නවද? දාවිත්ව වලහකින් සිංහයාගෙන් මෙදූ දෙවියන් වහන්සේ ඔබ සමග සිටිනවා. දානියෙල්ව සිංහ ගුහාවෙන් ආරක්ෂා කර දෙවියන් වහන්සේ අද ඔබ සමග සිටිනවා. ඒ නිසා ඔබ දෙවියන් වහන්සේගේ ආරක්ෂිත මිනිසෙක්. හොඳයි, අද දවසේ දෙවියන් වහන්සේගේ වචනේ කොටසක් ඔබත් එක්ක බෙදා ගන්නට යනවා. ඔබ දන්නවද? දෙවියන් වහන්සේගේ වචනේ සඳහන් කරනවා එක්තරා මිනිසෙක් ගැන. බාලාම් කියලා එක්තරා ප්‍රොපේතවරයෙක් හිටියා. මේ බාලාම් කියන ප්‍රොපේතවරයාට මේ බාලා කියන මිනිසෙකු ඇවිල්ලා යෝජනාවක් කරනවා. ඔහුගේ සෙනග, ඔහුගේ පලාත, ඔහුගේ ඒ දේ අත්පත් කරගන්න සෙනගක් ඔහු වටකරින් පැමිණෙන බව බාලාම්ට පවසනවා. ඔබ දන්නවද මොහු කතා කරලා කියන බාලාම්ට ඔබ ඇවිල්ලා මේ සෙනගට විරුද්ධව කතා කරතින්, මෙයට ශාප කරතින්, ඔබ කතා කරතින් අනිවාර්යෙන් මේ සෙනග පලා යන බව බාලාම්ට පවසනවා. ඔබ දන්නවද මේ බාලාම් එක්තරා දවසක මේගොල්ලෝ නිවසේ නතර කරන් ඉති. දෙවියන් වහන්සේගේ වචනේ බාලාම්ට පැමිණලා අහනවා මේ නුඹේ නිවසේ ඉන්නේ කවුරුන්ද කියලා. මේ බාලාම් දෙවියන් වහන්සේට යම් කාරණා කතා කරමින් ස්වාමිනේ වුන් මෙන්න මෙහෙම මගේ නිවසට පැමිණලා තියෙනවා. ස්වාමිනේ මම ඔවුන්ට කතා කරන්න, වහන්සේට කතා කරන්න හිටී කියලා විස්තර කියද්දී ඔබ දන්නවා දෙවියන් වහන්සේ වචනයක් කතා කරලා කියන බාලාම්ට ඔවුන් සමග නොයන්න කියලා. බාලාම්ට කියන ඔවුන් සමග නොයන්න කියලා. ඒ පණිවිඩය නැවත ගියාට පස්සේ නැවත බාලාක් බොහෝ পদවි, බොහෝ තනතුරු, බොහෝ මුදල්, බොහෝ වස්තුන් රැගෙන නැවත මේ බාලාම්ගේ නිවසට පැමිණෙනවා. ඔබ දන්නවද? එවිටත් බාලාම් මේව නතර කරගෙන දෙවියන් වහන්සේගේ දෙවනිවත කතා කරන බලන මුවාවෙන් ඔහු කතා කරනවා. දෙවියන් වහන්සේ එපයි කියපු දෙයට කරන්න එපයි කියපු දේ නැවත පොඩි සංශෝධනයක් ලබා ගන්නට දෙවියන් වහන්සේ විතර යනවා. ඔබ දන්නවද? එහෙම වෙලත් මේ බාලාක් සමග ගමන් කරමින් ඉන්න වෙලාවේ ඔබ දන්නවද මේ බාලාම් නැගී ගියා වූ කොටලු දෙනව දෙවියන් වහන්සේ පාවිච්චි කරනවා බාලාම්ට කතා කරන්න සිහිනුවන පා. ඔබ දන්නවද මේ බාලාම්ගේ කොටලු දෙන දැනගෙන හිටියා ඌට යන්න ඌට අත් වෙන්න යන විනාශය. නමුත් බාලාම් කොටලුව දෙන්නට පහර දුන්නා. ඔබ දන්නවද 3 වතාවක් කඩුව අමෝරා සිටින දූතයාගෙන් බාලාම්ම මොදුවන පිස කොටලු දෙන 3 වතාවක් හැරෙනවා. නමුත් බාලාම් ඉදිරියට ගමන් කරමින් සිටියා. එක්තරා තැනකදී මෙතන අපි ගණන් කතාවේ 22 වෙනි පරිච්ඡේදයේ 28 වෙනි පදේ ඉඳන් එවිට මෙතන එක සඳහන් කරනවා. එවිට ස්වාමීන් වහන්සේ කොටුදුනගේ මුඛයේ ඇරවුසේක මේ 3 වරක්ම මට ගැසීමට මම ඔබට කුමක් කළම්ද බාලුම්ට කීවේය. කොටුදුන හැරෙන පාරක් ගානේ බාලාම්ගේ පාරවල් කොටුදුනට වැදුනා. ඔබ දන්නවද බාලාම්ද තී මට සරදම් කළ නිසාය මාගේ අතේ කඩුවක් තිබුණේ නම් මා විසින් නුඹ මෙලහකටත් තී මරුවා නොවේදයි. නමුත් මේ බාලාම් ගත්ත තීරණ මේ ඔහු යන්නා වැරදි මාර්ගයේ මේ දැනගත්ත කොටලු දැන තමුගේ ස්වාමියට තියෙන ආදරය නිසා ඔහු හැරෙන මොහොතක් පාසා ඔහුට පහර කෑමට ලක් වෙන්න සිද්ධ වුණා. මගේ ආදරණීය සහෝදරයා සහෝදරිය මෙතන වචනේ කියන කොටලු දෙන්න මම ඔබගේ මුළු ජීවිතේම අද දක්වා ඔබ නැගී ගිය ඔබගේ කොටලු දෙන්න නොවෙම්ද? ඔබට මෙසේ කරන්ට කවදාවත් පුරුදුව සිටියෙන්දයි බාලාම්ට කීවාය. මෙච්චර කාලයක් තිස්සේ මේ ප්‍රොපේතයා තනව ආරක්ෂා කරමින් රැගෙන ගිය කොටලු දෙන කතා කරලා ඔබ දන්නවද දෙවියන් වහන්සේට පුළුවන් වුණා මේ කොටලු දෙනෙකුට මනුෂ්‍ය හඬින් කතා කරන්න ප්‍රොපේත වූ බාලාම්ගේ වැරදි මාවත පෙන්눔 කරන්න. මගේ ආදරණීය සහෝදරයා සහෝදරිය මේ කොටලු දෙනගේ කතාවේදී බාලාම්ගේ ජීවිතේ නැවත ආපස්සට ස්වාමින් වහන්සේ වෙතට හැරෙනවා. මේ හඬ නිසා නැවත හැරීමක් සිද්ධ වෙනවා. අපි වචනේ බලමු. ඔව් නැතයි කීවේ විට ස්වාමීන් වහන්සේ බාලාම්ගේ සැරවුසේක. ඔව් ස්වාමීන් වහන්සේගේ දූතයා කඩුව ඇදගෙන මාර්ගයේ සිටිනවා දැක තමාගේ හිස නමා මූණෙන් වැටුණේය. මගේ ආදරණීය සහෝදරයා සහෝදරිය. දෙවියන් වහන්සේ බාලාම්ට ප්‍රේම කරා. දෙවියන් වහන්සේ බාලාම්ට කොටලු දෙනෙක් කරා මනුෂ්‍ය හඬකින් කතා කරේ. මොකද බාලාම් යන්නා වූ මාර්ගය වැරදි බව පෙන්වන්න.
බොහෝ වස්තු, බොහෝ සම්පත්, බොහෝ තානාන්තර ඔස්සේ ගමන් කරමින් ගිය බාලකගේ ජීවිතයේදී දෙවියන් වහන්සේ කොටලු දෙනෙකුට කතා කරලා ඔහුගේ තෘෂ්ණාකම් වලින් හරවනවා. සමහරක් වෙලාවට ඔබත් මමත් ගමන් කරන මාවත් බොහෝ සෙනක ගමන් කරන මාවත් ඔවුන් නොදනුවත්කමින් ලෝකයේ ඇති දේවල් වලට වහ වැටෙමින් ලෝකයේ තියෙන තෘෂ්ණාව වලට වහ වැටෙමින් ඔවුන්ට රිසිසේ ගමන් කරමින් සිටිනවා. නමුත් ඔවුන්ට හඬක් එනවා, හඬ අසන්නේ. සමහර කල දෙවියන් වහන්සේ නොඑක් දාසීන් තුලින් වචනය තුලින් ඔවුන්ට කතා කරනද ඔවුන් නැවත නොහැරෙන්න තීරණය කරනවා. නමුත් මගේ ආදරණීය සහෝදරයා සහෝදරිය, ඔවුන් ගමන් කරන්නේ විනාශයට බව, ඔවුන් ගමන් කරන්නේ නපුරාට බව ඔවුන් නොදැන සිටිනවා. ඔබ දන්නවද? එක්තරා දවසක සෝදොම සහ ගොමෝරා විනාශය කරන්නට යන මොහොතේ දෙවියන් වහන්සේ ලොත්ට බොහෝ සෙයින් ප්‍රේම කරන වෙලාවේ දූතයන්ව ඒ නිවසට යවලා ඔවුන් අතින් අල්ලගෙන මෙතන ලොත්ට කතා කරලා කියනවා නුඹේ දරුවන්, නුඹේ දූවරුන්, නුඹේ පෑනවරුන් අරගෙන ඉතා ඉක්මනින් මෙතනින් ඉවත් වෙන්න කියලා. ඔබ දන්නවද? නමුත් ලොත්ට එපා කරා ඔවුන්ගේ පෑනවරුන්. නමුත් දෙවියන් වහන්සේ ලොත්ට ප්‍රේම කරපු නිසා දූතයන් හරහා ඔවුන්ව ගැලවුවා. ඔවුන්ව ආරක්ෂා කරා. ඒ විනාශයෙන් මිදවුවා. අද දවසෙත් දෙවියන් වහන්සේ ඔබ විනාශයට වට කැමති නැහැ. ඔබේ මාවත් නිවැරදි කරගන්නවට කැමති. මගේ ආදරණීය සහෝදරයා සහෝදරිය. ඔබ සිටින මාවත කොතනද? ඔබ සිටින්නේ කුමන මාවතකද? ඔබ ගැන සෝදිසි කරලා බලන්න. ඔබ ගමන් කරන මාවත හරිද? ඔබ ඔබේ ජීවිතයේ තෘෂ්ණාව පෝෂණය කරමින් ගමන් කරනවද? ඔබේ ජීවිතයේ ඔබේ මේ ශරීරය తాවකාලික ජීවිතයක් වෙලා තියෙන ශරීරයේ පමණක් පෝෂණය කරමින් ඔබ ජීවත් වෙනවද? ඔබේ ආත්මික කාරණා ඔබ පසෙක දාලාද? දෙවියන් වහන්සේගේ වචනය ඔබ පසෙක දාලාද? මගේ ආදරණීය සහෝදරයා සහෝදරිය පොඩ්ඩක් අපි සිහිපත් කරමු. නමුත් ඔබ හැරෙන මොහොතේ, ඔබ තේරුම් ගන්න මොහොතේ, ඔබ ඇහුම්කන් දෙන්න යන මොහොතේ දෙවියන් වහන්සේගේ කරුණාව ඔබ කෙරේ සමීපව තිබෙන්න යනවා. 2 ලේකම් 7 වෙනි පරිච්ඡේදයේ 14 වෙනි පදයේ මෙසේ කියනවා. මාගේ නාමයෙන් දරන මාගේ සෙනග ඒ යටත් වී යාඥා කර මාගේ මුණ සොයා තමුගේ නපුරු මාර්ග අතහැරියොත් මම ස්වර්ගයේ සිට අසා ඔවුන්ගේ පව් කමා කොට ඔවුන්ගේ දේශය සුව කරන්නෙමි. ඔබත් මමත් හැරෙන මොහොතේ බාලාම් වගේ ආපස්සට හැරෙන මොහොතේ දෙවියන් වහන්සේගේ කරුණාව ඔබ කෙරෙහිත් මා කෙරෙහිත් අධිකව තිබෙන්න යනවා. ඔබ ගමන් කරන මාවත ගැන ඔබ සෝදිසි කරන්න. ඔබ කල්පනා කරන්න ඔබ ගමන් කරන්නේ කොයි පැත්තටද? ඔබේ ගමන නිවැරදිද? ඔබ ගමන් කරන්නේ ස්වර්ගයක බලාපොරොත්තුවක් නිසාද? නැත්නම් ශාරීරික බලාපොරොත්තුවක් නිසාද? සමාජයේ ඔබට බලපෑමක් වෙලාද? ඔබ සමාජයට බලපෑමක් වෙලාද? ඔබ සමාජයෙන් ඈත් වෙලාද? ඔබ සමාජයට ලං වෙලාද? මගේ ආදරණීය සහෝදරයා සහෝදරිය, මේ සිතුවිල්ල මේ උදෑසන ඔබේ ජීවිතේ තබා ගන්න. අපට දෙවියන් වහන්සේ කතා කරන මොහොතේදී උන්වහන්සේ ඔබට කතා කරන්න නම් බාලාම්ට කතා කරා වගේ වල් කොටුලුවෙක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ හඬට ඔබ වුන්කම් දෙන්න. ජේසුස් වෙතයි. සුබ උදෑසනක්.